මම එල්කනා වෙල්ලුවෙන් ජෙරසන්. මම පයිසර් මහත්තයාගේ වත්තේ තමයි වැඩ කරන්නේ. මේ ට්‍රැක්ටරය ඇවිල්ලා පයිසර් මහත්තයාගේ. මේ ට්‍රැක්ටරය ගැන කියනවා නම් ට්‍රැක්ටරේ ගොඩක් හොඳයි. අනිත් ට්‍රැක්ටර් වලට සාපේක්ෂව 100%ක්ම මේ ට්‍රැක්ටරේ හොඳයි. හොඳයි කියන්නේ හේතු ගොඩක් තියෙනවා මේකේ. එකක් තමා මේ ට්‍රැක්ටර් වල ටයර් බැලුවොත් එහෙම අනිත් ට්‍රැක්ටර් වලට වඩා ගොඩක් උසයි. වතු වල එහෙම වැඩ කරන්න එහෙම ගොඩක් හොඳයි. වලවල් වල වැටුණාම එරුණාම එහෙම මේ සාමාන්‍ය අනිත් ට්‍රැක්ටර් වගේ නෙමෙයි, මේක ටක් ගාලා ඒ වලින් එළියට එනවා. අනිත් එක මේක මේකේ ඇක්සලරේටර්, බ්‍රේක් සිස්ටම් මේ ඔක්කොම ක්ලච් සිස්ටම් එහෙම දීලා තියෙන්නේ වාහන වගේ. හොඳටම හොඳයි. ඒ අතෙන් බැලුවොත් වැඩ කරගන්න පුළුවන් කිසිම නෑ ඇඟට අමාරුවක් එහෙම. තව මේකේ ඉස්සරහා තියෙනවා මේකේ ට්‍රැක්ටරේට බැලන්ස් වෙන්න ඉස්සරහා බර ඒකත් හොඳටම තියෙනවා ට්‍රැක්ටරේ. ඒ අතින් බැලුවොත් එහෙම ට්‍රැක්ටරේටත් සේෆ්ටි එකටත් මේක හොඳටම හොඳයි මේක. තව බැලුවොත් එහෙම මේකේ පවර් ස්ටියරින් මේ ට්‍රැක්ටරේ. අනිත් ට්‍රැක්ටර් වගේ නෙමෙයි, කපා ගන්න එහෙම අමාරු සීන් නෑ මේ ට්‍රැක්ටරේ. මේ හොඳයි. එක තැන වුණත් කපා ගන්න පුළුවන්. බැලුවොත් එහෙම ගියර් සිස්ටම් එක ඇවිල්ලා පැත්තට තියෙන්නේ. ඒකත් හොඳයි. දකුණු අත පැත්තට මේ මගේ නම් හුරු පැත්තට. සාමාන්‍ය ගොඩක් කට්ටිය දකුණු අත තමයි මේ හුරු ගොඩක්. අනිත් ඒ බැලුවොත් එහෙම මේක සීට් එක එහෙම ස්ප්‍රින්ග් සිස්ටම් එකක් තියෙන්නේ. ඉස්සරහට පස්සට කරන්නත් පුළුවන්. ලොකු කට්ටියක් වගේ නම් පස්සට කරගෙන ඒ වගේ හොඳට සැප පහසුවේ වැඩ කරගන්න පුළුවන්. අනිත් එක මේක පිටිපස්සේ බැලුවොත් එහෙම ජොයින්ට් ආම් එහෙම ඕන තරම් උස්සන්න පුළුවන්. ජොයින්ට් ක්‍රෝස් එහෙම කැඩෙන්නේ නෑ මේකේ. ට්‍රැක්ටරේ ඇවිල්ලා අපි මේ පොල් පටවන්න ගන්නවා. ටේලර් එහෙම අමුණලා ටිපර් කරගන්න එහෙම මේ ට්‍රැක්ටරේ ඇවිල්ලා ගොඩක් සුදුසුයි. ඒක මේකේ ඇවිල්ලා ඕනම බඩුවක් ඕනම තැනක ගිහිල්ලා ගන්න පුළුවන්. අනිත් එක මෙයාලගේ ඒ සේවය ඇවිල්ලා ඉතාමත් අපිට පහසුයි. ඕන තැනක කෝල් කරපු ගමන් ගිය දුරකඩට හරි ඇවිල්ලා මෙයාලගේ සේවය එයාලා සපයනවා. මගේ නම ජෙර්සන්. මං වැඩ කරන ට්‍රැක්ටරේ ටැෆේ. ඕකයි ඉතින් මගේ කතාව.